90Hz Super AMOLED display එකක්, unique camera design එකක්, under display fingerprint scan එකක් සහ milliampere 5000ක බැටරි එකක්, 15 watts fast charging එක. වෙනද වගේම Tech Haqam YouTube channel එකට මේ වීඩියෝ එක බලනවා සාදරයෙන් පිළිගන්නවා. රිලීස් වෙලා ටික කාලයක් ගත වුණු Samsung Galaxy A32 smartphone එකේ unboxing එක වගේම full review එක තමයි මේ වීඩියෝ එකෙන් අපි බලන්න යන්නේ. subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න Tech Haqam YouTube channel එකට. තවත් කතා නොකර අපි යමු වීඩියෝ එකට. මුලින්ම box එකේ ඉටි කවරය ඉවත් කරගමු. box එකේ යටින්ම මේ phone එකේ model number එක, color variant එක, මේ තියෙන awesome black color එක. මේකට අමතරව තවත් පාට 3කින් සම්පූර්ණයෙන්ම පාට 4කින් මේ smartphone එක මිලදී ගන්න පුළුවන්. ඊළඟට RAM storage variant එක මම මිලදී ගන්න තියෙන්නේ 6GB RAM 128GB variant එක. box එකේ ඉස්සරහ පැත්තේ උඩින්ම Galaxy A32 කියලා ඊට යටින් device එකේ පින්තූරයක් සහ Samsung කියලා සඳහන් කරලා තියෙනවා. box එකේ වම් පැත්තට වෙන Galaxy A32 කියලා device එකේ පාටින්ම සඳහන් වෙනවා. box එකේ පියන slide කරලා මේ වගේ ඉවත් කළාට පස්සේ මුලින්ම තවත් පොඩි box එකක්. ඒ box එකේ user manual එක සහ warranty card එක විතරයි බලා ගන්න පුළුවන් වෙන්නේ. back cover මේ smartphone එක මිලදී ගනිද්දී ලැබෙන්නේ නැහැ. ඊළඟට අපේ Galaxy A32 device එක බලා ගන්න පුළුවන්. device එක පැත්තකින් තිබ්බට පස්සේ standard USB to type C cable එකක්, SIM removal tool එක සහ අවසාන වශයෙන් 15 watts fast charging adapter එක බලා ගන්න පුළුවන්. box contents විදිහට නම් බලා ගන්න පුළුවන් වෙන්නේ මෙච්චරයි. smartphone එක boot වෙනකම් button and ports placements ගැන කතා කරමු. power button එක සහ volume rockers දකුණු පැත්තේ සහ වම් පැත්තට වෙන SIM tray එක බලා ගන්න පුළුවන්. මේ SIM tray එකට nano SIM දෙකකට අමතරව තවත් micro SD card එකක් දාන්න පුළුවන්. phone එකේ උඩින්ම secondary noise cancellation microphone එක, phone එකේ යට පැත්තට වෙන 3.5mm headphone port එක, primary microphone එක, USB type C port එක සහ bottom firing speaker grill එක බලා ගන්න පුළුවන්. ඊළඟට මේ smartphone එක අතට ගත්ත ගමන්ම මුලින්ම feel වෙන දේ තමයි මේ smartphone එක lightweight smartphone එකක්. high capacity battery එකක් pack කරලා තිබුණත් gram 185කට අඩු බරක් සහ මිලිමීටර් 8.4ක ගණකමක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ හින්දා මේ ස්මාර්ට්ෆෝන් එකේ weight management එක හොඳ මට්ටමක තියෙනවා කියලා හඳුන්වන්න පුළුවන්. ඊළඟට මේ ස්මාර්ට්ෆෝන් එකේ glossy back එක දිහා බලද්දී glass back එකක් කියලා හිතුණත් මේ ස්මාර්ට්ෆෝන් එකට තියෙන plastic frame එකක් වගේම plastic back එකක්. ඒත් display එකට Corning Gorilla Glass 5 protection එකත් ලබා දීලා තියෙනවා. design එක ගැන බලද්දී මේ ස්මාර්ට්ෆෝන් එක අපිට වෙනස්ම විදිහේ camera design එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. වෙනම camera lenses වලට module එකක් යොදන්නේ නැතුව lenses ටික සහ flash එක වෙන වෙනම බලා ගන්න පුළුවන් වෙනවා. glossy back එකක් තියෙන හින්දා fingerprint සහ smudges වැඩිපුර ඇලෙන්න බලනවා. ඒ හින්දා වෙනම මේ වගේ back cover එකක් මිලදී ගන්න එක හොඳයි. box එකේ back cover එකක් අඩංගු වෙන්නේ නැති හින්දා. ඊළඟට මේ smartphone එකේ තවත් වැදගත් part එකක් වෙන display එක ගැන කතා කරද්දී මේ smartphone එකේ අඟල් 6.4ක super AMOLED display එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම resolution එක විදිහට 1080 2400ක pixel resolution එකක් සහ 411ක ppi density එකක් යන full HD plus resolution එකක් තමයි බලා ගන්න හම්බ වෙන්නේ. AMOLED display එක full HD plus resolution එක සහ 410කට වැඩි ppi density අගයකුත් තියෙන හින්දා inky blacks, natural colors සහ ගොඩක්ම හොඳ මට්ටමේ details මේ display එකෙන් බලා ගන්න පුළුවන්. display එක ගැන තවදුරටත් කතා කරද්දී refresh rate එක, මේ display එක 90Hz වෙනකන් high refresh rate එකක් support කරනවා. ඔයාට අවශ්‍යයි නම් settings වලින් 60Hz වලටත් මාරු වෙන්න පුළුවන්කම තියෙනවා. 90Hz refresh rate එකක් උනත් flagship range එකේ smartphones වල තරමට බලාපොරොත්තු වෙන්න බෑ. ඒත් 60Hz refresh rate එකක් තියෙන smartphone එකකින් මේ smartphone එකට මාරු වෙද්දී සැලකිය යුතු මට්ටමේ වෙනසක් experience කරන්න පුළුවන්. 800 nits වගේ peak brightness අගයක් තියෙන නිසා outdoor ගොඩක් එළිය තියෙන තැනකදී උනත් display එකේ තියෙන දේ බලා ගන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. සහ විශේෂයෙන්ම මතක් කරන්න ඕනේ දේවල් දෙකක් තමයි AMOLED display එකක් යොදලා තියෙන හින්දා සුපුරුදු always on display පහසුකම clock style එක always on display එක tap කරලා wake කරනවාද සහ schedule කරනවා වගේ settings වගේ අවශ්‍යතාවන් වලට අනුව customize කරගන්න පුළුවන්. ඊළඟට මේ ස්මාර්ට්ෆෝන් එකේ fingerprint scan එක display එක යටට යොදන්න Samsung සමාගමට පුළුවන් වෙලා තියෙනවා. මේ price range එකේ තියෙන බහුතරයක් smartphones වල අපිට physical fingerprint scan එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ අතින් බලද්දි මේ smartphone එකට under display fingerprint scan එකක් යොදපු එක නම් ගොඩක් හොඳ දෙයක්.
ඩිස්ප්ලේ එක ගැන නම් මේ ස්මාර්ට්ෆෝන් එක කම්ප්ලේන් කරන්න කිසි දෙයක් නැහැ. ඒත් ටිකක් පරණ ඉන්ෆිනිටි U එහෙම නැත්නම් ඩියු ඩ්‍රොප් නොච් ඩිසයින් එකක් සහ චින් එක පොඩ්ඩක් වැඩියෙන් බලා ගන්න පුළුවන්. ඊළඟට මේ ස්මාර්ට්ෆෝන් එකේ හાર્ඩ්වෙයාර් ස්පෙක්ස් ගැන කතා කරද්දී මේ ස්මාර්ට්ෆෝන් එක බලගන්වෙන්නේ MediaTek Helio G80 කියන 12 nanometer chipset එකෙන්. මේ processor performance වලින් Qualcomm Snapdragon 665 processor එකට සමාන වෙන හොඳ මට්ටමේ processor එකක්. ඒත් මේ processor බහුලව අපිට බලා ගන්න පුළුවන් උනේ රුපියල් 35000කට අඩු ප්‍රයිස් රේන්ජ් එකේ ස්මාර්ට්ෆෝන්ස් වල. ඒත් රුපියල් 60000කට ආසන්න ස්මාර්ට්ෆෝන් එකකට මේ processor යොදවපු එක මේ ස්මාර්ට්ෆෝන් එකේ අඩුවක් විදිහට හඳුන්වන්න පුළුවන්. ඒත් එදිනෙදා day to day activities කරගන්න casual gaming වලට උනත් මේ ස්මාර්ට්ෆෝන් එකේ කිසි ප්‍රශ්නයක් නැහැ. ඒ වගේම GPU එක විදිහට Mali G52 MC2 GPU එක බලා ගන්න පුළුවන්. ඒත් heavy gaming වලට විතරක්ම focus කරලා ස්මාර්ට්ෆෝන් එකක් මිලදී ගන්න කෙනෙක්ට මේ ස්මාර්ට්ෆෝන් එක සුදුසු නැහැ. මේ ප්‍රයිස් රේන්ජ් එකේම ගේමින් වලට මීට වඩා හොඳ ප්‍රොසෙසර්ස් එක තියෙන ස්මාර්ට්ෆෝන්ස් ඔයාලට මිලදී ගන්න පුළුවන්. RAM සහ storage ගැන කතා කරනකොට මේ ස්මාර්ට්ෆෝන් එක variants දෙකකින් විතරයි ලංකාවේදී මිලදී ගන්න පුළුවන් වෙන්නේ. 6GB RAM 128GB සහ 8GB RAM 128GB storage විදිහට. nano SIM දෙකකට අමතරව තවත් micro SD card එකකුත් support කරන හින්දා 1TB නම් micro SD card එකක් දාලා storage එක වැඩි කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම මේ ස්මාර්ට්ෆෝන් එකේ Geekbench benchmark score එක විදිහට 363ක විතර single core score එකක් සහ 1255ක විතර මල්ටි කෝර් ස්කෝර් එකක් බලා ගන්න පුළුවන්. ලේටස්ට්ම Android 11 එක උඩ One UI version 3.1 බලා ගන්න පුළුවන්. මේ ස්මාර්ට්ෆෝන් එකේ අපිට බලා ගන්න පුළුවන් 64 megapixel quad camera setup එකක්. primary megapixel 64ක f1.8 wide angle lens එකක්, face detection auto focus පහසුකමත් එක්ක primary megapixel 64ක කැමරා එකත් pixel binding නිසා default capture කරන්නේ 16MP resolution එකෙන්. ඔයාට අවශ්‍යයි නම් 64MP වලට switch කරගෙන high resolution photos capture කරගන්න පුළුවන්. ඊළඟට megapixel 8ක ultra wide lens එකක්, megapixel 5ක macro lens එකක් වගේම අවසාන වශයෙන් megapixel 5ක depth sensor එකක් බලා ගන්න පුළුවන්. ඊළඟට selfie camera එක විදිහට එහෙම නැත්නම් front facing camera එක විදිහට අපිට බලා ගන්න පුළුවන්කම තියෙනවා megapixel 20ක f2.2 wide angle lens එක. selfie camera එකනොත් default capture වෙන්නේ 20MP resolution එකකින් නම් නෙවෙයි. front facing camera එක සහ rear facing camera එක පාවිච්චි කරලා උඩරිම වාට video record කරන්න පුළුවන් වෙන්නේ 1080p 30fps වෙනකම් විතරයි. ඊළඟට බයෝමෙට්‍රික්ස් විදිහට වගේ ස්මාර්ට්ෆෝන් එකේ ආරක්ෂාවට පින් එකක්, පැටර්න් එකක් සහ පාස්වර්ඩ් වලට අමතරව ටිකල් අන්ඩර් ඩිස්ප්ලේ ෆින්ගර්ප්‍රින්ට් ස්කෑන් එකක් සහ මෙගාපික්සල් 20ක සෙල්ෆි කැමරා එක භාවිතා කරන software based facial recognition option එකකුත් ලබා දීලා තියෙනවා. මේ ස්මාර්ට්ෆෝන් එකේ බයෝමෙට්‍රික්ස් option දෙකම average මට්ටමේ ස්පීඩ් එකෙන් unlock වෙනවා. ඒ වගේම accuracy එක පැත්තෙන් ඉදිරියෙන් ඉන්නේ අන්ඩර් ඩිස්ප්ලේ ෆින්ගර්ප්‍රින්ට් ස්කෑන් එක තමයි. ඊළඟට මේ ස්මාර්ට්ෆෝන් එකේ බැටරි එක විදිහට මිලියම්පියර් 5000ක ලිතියම් අයන් බැටරි එකක් බලා ගන්න පුළුවන්. Samsung mid range ස්මාර්ට්ෆෝන් එකක මේ වගේ high capacity බැටරි එකක් අන්තර්ගත කරපු එක ඇඩ්වාන්ටේජ් එකක් විදිහට හඳුන්වන්න පුළුවන්. ඒ වුණාට මේ බැටරි එක charge කරන්න 15 watts වෙනකන් තමයි fast charging support කරන්නේ. ඒ හින්දා බිඳුවේ ඉඳලා 100%ක්ම charge වෙන්න පැය 2කමාරකට ආසන්න කාලයක් ගත වෙනවා. ඒත් super AMOLED display එකක් තියෙන හින්දා heavy use කළා දවසක වගේ බැටරි life එකක් වගේම සාමාන්‍ය යූසේජ් එකේදී දවස් 2ක විතර බැටරි ලයිෆ් එකක් ලබා ගන්න පුළුවන්කම තියෙනවා. අවසාන වශයෙන් මේ Samsung Galaxy A32 ස්මාර්ට්ෆෝන් එකේ මිල ගැන කතා කරද්දී මේ ස්මාර්ට්ෆෝන් එක මම මිලදී ගත්තේ Ideal Shop එකෙන්. අවශ්‍යයි නම් links පහළ description එකේ දාලා තියෙනවා. මේ ස්මාර්ට්ෆෝන් එකේ 6GB RAM variant එක රුපියල් 54000ත් 58000ත් අතර මුදලකට සහ 8GB RAM variant එක රුපියල් 59000ත් 64000ත් අතර මුදලකට තමයි අලෙවි වෙන්නේ. ඔය මිලදී ගන්න දවසත් තැනත් අනුව මේ මිල වෙනස් වෙනවා. මේ වීඩියෝ එක වාට වැදගත් වුණා නම් like කරලා හැකිතාක් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. subscribe කරලා නැත්නම් subscribe කරලා ඊට එහා පැත්තේ තියෙන bell button එක click කරන්න. හම්බෙමු තවත් වීඩියෝ එකකින්.